පරිගණක පාඩම YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම ඉන්ටර්නෙට් එක හරහා සරලව පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක වල subscribe කරන්න. ඒ වගේම තමයි පල්ලෙහා තියෙන සීනුවේ ලකුණේ බුවොත් එහෙම මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට අදාළ වීඩියෝ එක බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් පාඩමට යන්න ඉස්සෙල්ලා ඔයාලට පුංචි මතක් කිරීමක් කරන්න ඕන අපේ graphic design course එක ගැන. ඉතින් මේ course එක ඇතුළේ ඔයාලට Photoshop, Illustrator, InDesign වගේ packages ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව color theory, printing methods සහ scanning methods වගේ දේවලුත් ඉගෙන ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයා ස්ටුඩියෝ එකක වැඩ කරන්න ආසයි නම් එහෙම නැත්නම් digital printing කරන තැනක offset print කරන තැනක වැඩ කරන්න ආසයි නම් අනිවාර්යෙන්ම ඔයා graphic design course එකක් කරන්න ඕන. ඉතින් ඒ වගේ ක්ෂේත්‍රයක වැඩ කරන්න අවශ්‍ය කරන ඔයාලට දැනුම මේ course එක තුලින් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම අර කලින් කතා කරපු apps වලට අමතරව color theory, printing methods සහ scanning methods වලට අමතරව ඔයාලට leaflet design කරන්නේ කොහොමද, banners design කරන්නේ කොහොමද, ඇසුරුම් වගේ දේවල් design කරන්නේ කොහොමද, ඒ වගේ ගොඩක් දේවල් මේ course එක යටතේ අපි කතා කරනවා. ඉතින් ඔයාලට කැමති නම් මේ course එකට සම්බන්ධ වෙන්න, ඔයාලට මේ course එක පිළිබඳව වැඩිදුර තොරතුරු දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මම පහලින් දාලා තියෙන නම්බර් එකට call කරලා වැඩිදුර තොරතුරු ලබා ගන්න. අද පාඩමේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ කිසිම software එකක් පාවිච්චි කරන්නේ නැතුව අපේ hard disk එකේ partition එකක් කොහොමද lock කරගන්නේ කියලා. එහෙමත් නැත්නම් hard disk එකේ partition එකකට කොහොමද password එකක් දෙන්නේ කිසිම software එකක් පාවිච්චි කරන්නේ නැතුව. right. අපි බලමු එහෙනම් කොහොමද මේ කාර්යය කරගන්නේ කියලා. හොඳයි මම මේ සඳහා මුලින්ම කරන්නේ search bar එකේ click කරලා control panel කියලා type කරගන්නවා. ඉතින් මම මෙතන CON type කරපු ගාම මෙතන උඩ පෙන්නනවා control panel කියලා. හොඳයි මම මේ control panel කියන ස්ථානය මත click කරන්නම්. එතන මෙන්න මේ වගේ control panel window එක open වෙනවා. ඉතින් මේක මේ view by කියන ස්ථානේ category තමයි දැන්ට පෙන්නන්නේ. එහෙනම් මම මේ category කියන ස්ථානය මත click කරලා මෙතනින් large icons කියන ස්ථානය මත click කරනවා. එතන මට මෙන්න මේ වගේ icons ටිකක් විතර බලා ගන්න පුළුවන් මේ control panel එකේ තියෙන options ටික. හොඳයි ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන තියෙනවා bitlocker drive encryption කියලා. අන්නේ bitlocker drive encryption කියන තැන මම click එකක් දෙනවා. හොඳයි එතන මෙන්න මේ වගේ window එකක් අපිට load වෙනවා. ඉතින් මට අවශ්‍යයි මගේ hard disk එකේ new volume D කියන drive එක lock කරගන්න. ඉතින් මම මේක minimize කරලා ඔයාලට පොඩ්ඩක් පෙන්නලා ඉන්නම් new volume D drive එක. right මම මේවා minimize කරලා this PC open කරනවා. open කරනවා ඔයාලට පේනද මෙන්න මෙතන තියෙනවා new volume D කියලා. right එහෙනම් මම මේක double click කරලා පෙන්නන්නම් ඔයාලට. right මේකේ මෙන්න මේ වගේ photos ටිකක් තමයි තියෙන්නේ. හොඳයි මම එහෙනම් මේ drive එක close කරනවා. close කරලා opposite එකක් මම control panel එකට යන්නම්. control panel එකේ මම මේ bitlocker drive encryption කියන ස්ථානයේ තමයි දැන් ඉන්නේ. එහෙනම් මම මේක කරන්නේ new volume D bitlocker off කියලා දැන්ට පෙන්නලා තියෙනවා. අන්නේ ස්ථානයේ මතම click කරනවා. එහෙනම් මම මෙතනින් තෝරනවා turn on bitlocker කියන option එක. right මම මෙන්න මෙතන click එකක් දෙන්න. right ඊට පස්සේ මෙතන පෙන්නනවා use a password to unlock the drive කියලා option එකක්. එහෙනම් මම මෙන්න මේ ස්ථානයේ මත click කරනවා. click කරපුවම මට කියනවා enter your password කියලා. එහෙනම් මම මෙතන password එක ඇතුළත් කරන්නම්. ඔයා කැමති password එකක් මෙතෙන්ට දෙන්න. ඉතින් මම මෙන්න මේ විදිහට password එක දුන්නා. ඊට පස්සේ මෙතන කියනවා re-enter your password. උඩට ඔයා ඇතුළත් කරපු password එකම තමයි මෙතන පල්ලෙහා කොටුවට ඇතුළත් කරන්නත් ඕන. හොඳයි මම එන උඩට දුන්න password එක මෙතෙන්ටත් දෙන්න. right ඊට පස්සේ මම කරන්නේ මෙතන next කියන ස්ථානය මත click කරනවා. right ඊට පස්සේ මෙතනින් අපිට කියලා තියෙනවා how do you want to backup your recovery key කියලා. එහෙනම් recovery key එකට backup කරගන්න ඕන නම් ඔයා කොහොමද ඒක backup කරගන්නේ කියලා. එහෙනම් මම මෙතනින් තෝරන්නම් save to a file කියන option එක. එහෙනම් මම මෙතන save to a file කියන එක තෝරලා මේ file එක save වෙන්න ඕන ස්ථානයක් දෙනවා. එහෙනම් මම මෙතනින් desktop එක දැන්ට තෝරගන්නම්. right මෙතන desktop තෝරලා මම මෙතන save කියන ස්ථානය මත click කරනවා. right ඊට පස්සේ මෙතනින් මම next කියන button එකට click කරනවා. ඉතින් මම කරන්නේ ඊගාවට එන මේ window එකේ encrypt use disk space only කියන option එක තෝරලා ඉවරලා මේ next කියන ස්ථානය මත click කරනවා. right ඊට පස්සේ මෙතන දෙනවා new encryption mode කියලා. ඉතින් මම මේ option එක තමයි දැන්ටත් තෝරගන්නේ.
මේ new encryption mode කියන option එක තෝරලා මම next කියන ස්ථානය මත click කරනවා. right. ඊට පස්සේ මෙතන දෙනවා start encrypting කියලා. අන්නේ start encrypting කියන button එකට මම click එකක් දෙනවා. හොඳයි. දැන් ඔයාලට පේනවා ඉතින් අපේ new volume D එක encrypt වෙලා තියෙනවා. එහෙනම් මම control panel එක මෙතනින් close කරනවා. close කළා මම ඔයාලට this PC open කරලා පෙන්නන්නම්. right. ඔන්න this PC open කරලා ඔයාලට පේනවා ඇති මේ new volume D කියන එකට lock එකක් වැටලා වගේ පෙන්නලා තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මෙතන unlock වෙලා කියලා පෙන්නලා තියෙනවා මේ padlock එකේ mark එක දාලා තියෙන unlock වෙච්ච padlock එකක mark එකක්. හොඳයි මම මේක double click කරලා පෙන්නන්නම්. මේක ඇතුළට යන්න බලන්න. දැන් password එකක් ඉල්ලන්නේ නැහැ. කෙලින්ම මේක ඇතුළට යන්න පුළුවන්. එහෙනම් මෙතන ඇත්තට මොකද වෙලා තියෙන්නේ? මෙතන password එක add වුණාට අපි computer එක restart කරේ නැහැනේ තාම. ඒක නිසා මේ volume එක තාම lock වෙලා නැහැ. හොඳයි එහෙනම් මම මේ computer එක restart කරලා ඔයාලට පෙන්නන්නම්. අපි බලමු restart කරාට පස්සේ මේක lock වෙනවද කියලා. හොඳයි මම දැන් කරන්න යන්නේ restart වුණාට පස්සේ මේ this PC icon එක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන. ඉතින් මෙතන මේ local disk D කියන එක දැන් lock වෙලා කියලා අපිට පෙන්නලා තිනවා. කලින් මෙතන unlock විදිහට තමයි පෙන්නුවේ. එහෙනම් දැන් මේක lock වෙලා කියලා අපිට පෙන්නලා තියෙනවා. අපි බලමු ඇත්තට මේක lock වෙලාද කියලා. මම මේක double click කරනවා. ඉතින් double click කරනවා ඔයාලට පේනවා ඉතින් මෙතන පෙන්නලා තියෙනවා bitlocker D කියලා. enter password to unlock this drive කියලා පෙන්නලා තියෙනවා. ඉතින් මෙතන password එක දෙන්න නැතුව මේක unlock කරන්න බෑ. මෙතන අනිවාර්යෙන් password එක දෙන්න ඕන. මම password එක දෙන්න නැතුව click කරපුවම උනේ the password entered is incorrect කියලා වැටුණා. එහෙනම් මම හරි password එක මෙතෙන්ට දෙන්නම්. right. ඊට පස්සේ මම මෙතන unlock මත click කරනවා. දැන් ඊතර අපිට බලා ගන්න පුළුවන් new volume D එක ඇතුලේ තියෙන අපේ photos ටික. right. ඉතින් ওই විදිහට ඔයාලට පුළුවන් ඔය hard disk එකේ partition එකක් lock කරලා තියාගන්න වෙනත් අයට ඒක ඇතුලේ තියෙන files බලන්න බැරි වෙන විදිහට. හොඳයි ඔයාලට ආයෙත් මේ drive එක සාමාන්‍ය drive එකක් වගේ හදා ගන්න ඕන නම් ආපස්සට control panel එකට යන්න ඕන. එහෙනම් මම ඉස්සෙල්ලා වගේ මෙතන search bar එකේ control panel කියලා type කරන්නම්. right. එහෙනම් මෙන්න මේ විදිහට type කරනවා con කියලා type කරපු ගමන් control panel කියලා මෙතන පෙන්නනවා. එහෙනම් මම මේ ස්ථානේ click කරලා ඉස්සෙල්ලා වගේම යනවා මෙතන bitlocker drive encryption කියන ස්ථානට. ඉතින් මෙතනට ගියාම අපිට පෙන්නලා තියෙනවා new volume D bitlocker on කියලා. හැබැයි new volume E එකේ bitlocker එක off වෙලා තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම අපි lock කරේ නැහැ E drive එක. D එක තමයි lock කරේ. ඒක නිසා තමයි මෙතන මේ bitlocker on කියලා පෙන්නන්නේ. එහෙනම් මම මේ ස්ථානේ click කරනවා. click කරලා ඉවරලා මෙන්න මෙතනින් මම turn off bitlocker කියන ස්ථානේ මත click කරලා bitlocker එක off කරගන්න යන්නේ. එහෙනම් මම මෙන්න මෙතන turn off bitlocker කියන තැන click කරන්න මේ විදිහට. right. ඒතර දැන් අපේ D drive එක සාමාන්‍ය drive එකක් බවට පත් වුණා. ඒ කියන්නේ ඇත්තටම මෙතන දැන් password එකක් නැහැ D drive එකට. සාමාන්‍ය විදිහට D drive එක open කරගන්න පුළුවන්. හොඳයි අපි බලමු මේ close කරලා වැඩේ ඇත්තද කියලා. right. මේ බලන්න දැන් new volume D එකේ ඉස්සෙල්ලා වගේ lock එකක් අපිට පෙන්වන්නේ නැහැ. සාමාන්‍ය විදිහට double click කරලා මේ drive එක open කරගන්න පුළුවන්. හොඳයි ඉතින් ඔයාලටත් පුළුවන් ඔය විදිහට ඔයාගේ hard disk එකේ partition එකක් කිසිම software එකක් පාවිච්චි කරන්නේ නැතුව password එකක් දීලා lock කරගන්න. right. මම හිතනවා ඔයාලට මේ පාඩමෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්න ඇති කියලා. ඔයාලට පාඩම ගැන හිතුණු දේ පාඩමට යටින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.